හායි යාළුවනේ, ඉතින් අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔන්න යාළුවනේ අද ගෙනාවේ සුපිරිම ක්‍රිකට් ගේම් එකක් ගැන කියන්න තමයි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේකේ නම තමයි World of Cricket Championship. මේකේ MB ප්‍රමාණය වෙන්නේ 22යි. ඉතින් MB 22යි මේ ගේම් එක. MB 22 නම් ගේම් එක වටිනවා. පට්ට ගේම් එක. ගේම් එකේ හෝම් පේජ් එක මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. ඉතින් මං ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියන්නම් ගේම් එක ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක. ඉතින් ඒක හරහා ගිහින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි දැන් ගේම් එක ප්ලේ කරලා බලමු ගේම් එක කොහොමද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ වගේ වැදගත් වීඩියෝ බලන්න. ඒ වගේම තමයි ඉස්සරහට ඕනි ගේම් ගැන අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් දාගෙනම අපි යමු ගේම් එක ප්ලේ කරන්න. ඉතින් යාළුවනේ මෙතන එක එක ඒවා තියෙනවා. Quick play, tournament, challenge, multi player කියලා. ඉතින් අපි මුලින්ම ක්වික් ප්ලේ කියන එකට යමු. ඉතින් මෙතන උඩින් තියෙනවා your team කියලා. ඉතින් මගේ ටීම් එක ඉතින් ශ්‍රී ලංකාව. ඉතින් ඊට පස්සේ ඔයාලට ප්‍රතිවාදී පිලක් තෝරගන්න පුළුවන්. දැන් මං පාකිස්තානය තෝරගත්තා ප්‍රතිවාදී පිලට. හරි, දැන් මං මෙතන තියෙන මේ ඊතලේ ටච් කරලා ඉස්සරහට යනවා. ඉතින් මෙතන අපිට ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරන්න පුළුවන්. මෙතන මුම්බායි තියෙන්නේ. ඉතින් අනිත් ග්‍රවුන්ඩ් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මං මුම්බායි එක සිලෙක්ට් කරලා තියෙන්නේ. ඊළඟට සිලෙක්ට් ඕවර්ස් කියලා තියෙනවා. ඉතින් ඕවර් 3 තමයි මං දාලා තියෙන්නේ. ඊළඟට මේකට ඊසි දාලා මේකට එක දාලා තියෙන්නේ. අපි ඊතලේ දීලා ඉස්සරහට යමු. ඉතින් මෙතන ටොස් එක දාන්න තියෙනවා. මේ විදිහට උඩට අදින්න තියෙන්නේ. ඉතින් ශ්‍රී ලංකාව තමයි ටොස් එක දින්නේ. ඒ කියන්නේ මගේ පිළ තමා ටොස් එක දින්නේ. ඉතින් බැට්ද බෝල්ද කියලා සිලෙක්ට් කරන්න එනවා. මම මෙතන බැට් දෙනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ලෝඩින් වෙනවා. මෙතන අපේ කණ්ඩායමේ ඉන්න ක්‍රීඩකයන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඊතලේ දෙනවා මං. මෙතනත් ඊතලේ දෙනවා. මෙතනත් එහෙමම ඊතලේ දෙනවා. මේක අපිට ස්කිප් කරන්න පුළුවන්. දැන් මෙයා බෝලේ දාන තැන තියෙනවා. අපිට මේ විදිහට හරවන්න පුළුවන්. මෙතනින් හරවලා ගහන්න තියෙන්නේ. ඒක යාළුවනේ මට ගහන්න බැරි වුණා. ඉතින් අවුට් යාළුවනේ ඒක මං. ඊළඟ ක්‍රීඩකයා එනවා. මේකත් ස්කිප් කර හැකි. ඉතින් මෙතන උඩින් බලා ගන්න පුළුවන් අපේ ලකුණු ගාන, විකට් ගාන, ඒ වගේම තමයි ඕවර්ස් ගාන, බෝල් ගාන ඒවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ප්ලේ කරලා බලන්න ගේම් එක කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේ අපිට ඕන පැත්තකට ගහන්න පුළුවන්. ඉතින් යාළුවනේ ආයෙ විකට් එකක් ගියා. ඉතින් මේ විදිහට තමයි ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් මං මුලට බැක් වෙනවා ආය. හරි, ඉතින් යාළුවනේ ඔය විදිහට තමයි ගේම් එක බලා ගන්න පුළුවන්. පට්ටම පට්ට ගේම් එකක් MB 22කට. ඉතින් සුපිරි ගේම් එකක්. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම ප්ලේ කරලා බලන්න. ඉතින් මේකේ ලස්සන මියුසික් එකකුත් තියෙනවා. ඒක මට කියන්න බැරි වුණා. ඔයාලට දැන් ඇහෙන්නේ නැති. ඉතින් ඔය විදිහට තමා ගේම් එක බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම තමයි මේ වගේ වැදගත් වීඩියෝ දිගටම බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ගොඩක් දෙනෙක් වීඩියෝ බලනවා විතරයි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නේ නෑ. ඉතින් යාළුවනේ මට කරන උදව්වක් වශයෙන් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් යාළුවනේ නම් අදට ගිහින් එන්න හැමෝටම සුබ දවසක්..